බැදලා දාන්න මොන හරි කෑවොත්. හරිද? උදේටයි රෑටයි දත් මදින්න ඊට අමතරව මොන හරි කෑවොත් කට හෝදලා දාන්න. හරිද? දැන් රස දෙයක් කන්න කිව්වම මොන වෙලාවටද? කනවා නම් කෑම කාලා ඉවර වෙලා. හරි නේද එහෙනම්? සුබ උදෑසනක් සියලු දෙනාට. අද විල්පත බණ්ඩාරනායක කුසලතා පාසලට තවත් එක්තරා සුවිශේෂී මොහොතක් සනිටුහන් වෙනවා. පුත්තලම් දිස්ත්‍රික් මාදම්පේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ ප්‍රධානත්වයෙන් දන්ත සායනයක් පවත්වනවා. ආදරණීය දූ පුතුන්ගේ සෞඛ්‍ය ආරක්ෂිතව දත් පෙළ තියාගන්න ආකාරය පිළිබඳව ඉතින් උදෑසනම දැනුවත් කිරීමේ කාර්යයන් සිදු කරලා ඉවරලා දැන් මේ ආදරණීය දූ පුතුන් සහ දෙමව්පියන් ආචාර්ය මණ්ඩලයේ මේ සියලු දෙනා ඉදිරියේ ඔවුන්ගේ නොමිලේ සේවාව සපයනවා. ඉතින් ඇත්තටම හොඳ වැඩක් ආදරණීය දූ පුතුන්ට මෙවැනි ලාංකීය පාසල් පද්ධතියේ සෑම පාසලකම මෙවැනි දූ පුතුන්ට මේ විදිහටම සෞඛ්‍ය ආරක්ෂිතව මෙම වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්නට අවස්ථාවක් උදා වෙනවා නම් ඇත්තටම හොඳයි. ඒ වගේම ග්‍රාමීය පාසල් පද්ධති තුළට දුෂ්කරතා තියෙන දුෂ්කර පාසල් වලට මෙවැනි සහනදායී සේවාවක් සෞඛ්‍ය අමාත්‍යාංශය තුළින් සිදු කරනවා නම් ඉතින් එය මහඟු පුණ්‍ය කර්මයක්. ඉතින් මේ ආදරණීය ගුරුතුමියන් සියලු දෙනා ආදරණීය දූ පුතුන්ට ඒ සහයෝගය ලබා දෙමින් සෞඛ්‍ය වෛද්‍ය කාර්යාලයේ නිලධාරී සියලු දෙනාට අපි විල්පත බණ්ඩාරනායක කුසලතා පාසලේ දෙමව්පියන් දූ දරුවන් ආචාර්ය මණ්ඩලය සියලු දෙනා වෙනුවෙන් අපි ඔවුන්ට සුබ පතමු. ඔවුන්ට දිරි දෙමු. තවත් මෙවැනි කාර්යයන් ජාතියට තිළිණ කරන්නට ලැබෙන්න කියලා. ඒ වගේම කුසලතා පාසල දිනෙන් දින ශ්‍රී ලාංකීය ග්‍රාමීය පාසල් පද්ධතිය තුල වෙනස් කරමින් යන ගමනට ඔවුන්ගේ සහායත් ලැබෙනවා. ඉතින් ඒක තමයි විශේෂත්වය. ඉතින් අපි සුබ ප්‍රාර්ථනා කරමු සියලු දෙනාට.